අත්සැසුම ප්‍රතිලාභීන්ව අපේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අත්සැසුම සියලු අදියරවල මුදල් බැංකුවට වැටෙන දින සම්බන්ධ අපි මේ වීඩියෝ එකෙන් අද සාකච්ඡා කරනවා. ඉතින් අපේ YouTube channel එකට තාමත් අලුත් කෙනෙක් නම් පුංචි වෙලාවක් අරන් අපේ channel එක subscribe කරන්න, bell icon එක ඕල් ප්‍රෙස් කරගන්න. එතකොට තමයි අපි දාන අලුත් වීඩියෝස් ඔයාට නැරඹීමට හැකියාව තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක උවමනා වුණා නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා මේ සම්බන්ධව නොදන්න යාළුවන්ට ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. අත්සැසුම දෙවෙනි අදියර සඳහා අත්සැසුම මුදල් මේ වෙනතුරු සිස්ටම් ගත කරලා තිබෙනවා. ඉතින් ඒ අයගේ ඔක්තෝබර් දීමනාව හෙට සිට, ඒ කියන්නේ 11 යන දිනේ ඔවුන්ගේ මුදල් බැංකුවට බැර කිරීම සිදු කරනවා. ඉතින් එම මුදල් බැංකුවට වැටුණ ගමන් අපි ඔයාලව දැනුවත් කරනවා ඒ සම්බන්ධව. ඉතින් අපිත් එක්ක රැඳිලා ඉන්න දිගටම. අත්සැසුම පළවෙනි අදියර සඳහා අත්සැසුම මුදල් සිස්ටම් ගත කරේ 6 වෙනි දින. ඉතින් එම මුදල් බැංකුවට වැටෙනවා ඉදිරි දින කිහිපවල. ඒ කියන්නේ මේ මාසේ 12, 13, 14 කියන මේ දවස්වල මුදල් බැංකුවට වැටෙන්න නියමිතයි. ඉතින් අනිවාර්යයෙන් මෙන්න මේ කියන දවස්වල මුදල් බැංකුවට වැටෙනවා. ඉතින් පළවෙනි අදියරේ අයගේ මුදල් බැංකුවට වැටුණ ගමන් අපි දැනුවත් කරනවා ඒ සම්බන්ධව. ඉතින් අපේ චැනල් එකත් එක්ක රැඳිලා ඉන්න දිගටම. ඉතින් අද ගෙන ආපු වීඩියෝ එක ඔයාලට ගොඩක් උවමනා වුණා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් අදට අපි සමුගන්නවා. ඉතින් තවත් අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.